හලෝ ඔයාලට කොහොමද? ඉතින් ගොඩ දවසකට පස්සේ වීඩියෝ එකක් කරන්නේ. ඉතින් ඔෆිස් එකේ වැඩත් එක්ක ට්‍රැවලින් එක ගොඩාක් බිසි වුණා මේ ටිකේම. ඉතින් අද අපි කතා කරන්නේ ගොඩාක් අයට තියෙන ප්‍රශ්නයක්. මම හිතන්නේ PCOS. ඉතින් මම ඉස්සෙල්ලා කරපු වීඩියෝ එකට කමෙන්ට්ස් ගොඩක් ඇවිල්ලා තිබ්බා. ඉතින් මට ඒක ගැන පොඩි ක්ලියර් එකක් එහෙම නැත්නම් මේ ප්‍රශ්න වලට මට ක්ලියර් ආන්සර් එකක් දෙන්න නිසා තමයි මම මේ වීඩියෝ එක හැදුවේ. මොකද මට එක එක්කෙනාගේ හැම ටෙක්ස්ට් එකකටම රිප්ලයි කරනකොට මට ඕන දේ මට යාලට ටෙක්ස් කරන්න බෑ. මොකද ගොඩක් දේවල් තියෙනවා මට එකෙන් කවර් කරන්න. ඉතින් මම හිතුවා ඒක ගැන පොඩි වීඩියෝ එකක් කරමු කියලා. එහෙනම් ඉතින් let's dive in. ඉතින් ඔයාලා දන්නේ මොකද්ද PCOS කියන්නේ කියලා? PCOS කියලා කියන්නේ menstrual cycle එකේ තියෙන issue එකක්. එක්ක අපිට අපේ period එක එහෙම නැත්නම් අපේ menstrual cycle එක හරි දවසට වෙන්නේ නැති වෙන්න පුළුවන්. සමහරලාට මේ මාසෙ වෙලා ඊළඟ මාසෙ වෙන්නේ ඊට පස්සේ මාසෙ වෙන්න පුළුවන්. ඒ කියන්නේ regular period එකක් එහෙම නැත්නම් regular menstrual cycle එකක් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි එක්ක සමහර කෙනෙකුට අධික වේලේ වහනයක් වෙන්න පුළුවන්. සමහර කෙනෙකුට spotting වෙන්න පුළුවන්, light වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩාක් කලාවට අපි තියෙන දවස් 6-7 වෙන්න නැතුව අපිට normally දවසක් දෙකක් වෙලා ඒක නැවතිලා නැවත දවස් දෙකක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ හරියට අපේ cycle එක වෙන්නේ නැහැ. PCOS වල side effects විදිහට අපිට බර වැඩි වෙන්න පුළුවන්, depression එක, stress එක, ඒ වගේම තමයි ඉන ප්‍රදේශය එහෙම නැත්නම් love handles කියලා අපි කියනවා. ඒ හරියේ බර වැඩි වීමක් එහෙම නැත්නම් ඉදිරියට රායමක් එකපාරට වෙන්න පුළුවන්. ඒ වගේම තමයි හීනි කොණ්ඩයක් ඇති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කොණ්ඩේ ටක් ගාලා වැටෙන්න පටන් ගන්න පුළුවන්. ඒ කියන්නේ කොණ්ඩේ අධිකව තුනිවීමක් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට oily skin එකක් තියෙන්න පුළුවන්. oily skin එකක් තියෙන කෙනෙක් නම් ඒ නිපදවන oily ගතිය අධිකව වැඩි වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට ඇඟේ ඉන්නෝ ඇතිවීමක් වෙන්න පුළුවන්. මේවා තමයි common side effects විදිහට අපි හඳුන්වලා දෙන්නේ. ඉතින් මෙන්න මේ ප්‍රශ්න උත්තරය තමයි අපි PCOS හඳුනගන්නේ කොහොමද? PCOS අපි හඳුනගන්නේ අපි මම අර ඉස්සෙල්ලා කිව්ව විදිහේ මොනවා හරි menstrual cycle එකේ issue එකක් තියෙනවා නම්, ඒ වගේම තමයි ඔයාට මම කිව්ව විදිහේ side effects තියෙනවා නම්, හොඳම දේ තමයි ඔයා ડોක්ටර් කෙනෙක් එහෙම නැත්නම් gynecologist කෙනෙක් ළඟට ගිහිල්ලා පෙන්නලා ටෙස්ට් එකක් කරන එක. මොන වගේ ටෙස්ට් එකක්ද කිව්වොත් ගොඩක් කලාවට එයා අපිට finger test එකක් කරනවා. කාන්තාවකට නම් ඔයා විවාහක කාන්තාවක් නම් ඔයාට කරන්නේ ෆිංගර් ටෙස්ට් එකක් කරලා ඊට පස්සේ ඔයාට ගොඩක් කලාවට යාට වෙනසක් දැනුනොත් අල්ට්‍රාසවුන්ඩ් එකක් සහ බ්ලඩ් ටෙස්ට් එකක් කරලා ඉතින් ඊට අමතරව මෙන්න මේ වගේ ස්පෙකියුලම් ටෙස්ට් එකක් ඔයාලට කරයි. ඉතින් මේ ටෙස්ට් එක තමයි ගොඩාක්ම common normal ටෙස්ට් එක. ඔයා විවාහක කාන්තාවක් නම් ඔයා ඊයර්ලි ගිහිල්ලා ඔයාගේ චෙක්අප් එකක් කරනවා නම් ඔයා මේවත් එක ගොඩාක් ෆැමිලියර්. ඉතින් අපිට ගහන ළමෙක් නම් නංගි කෙනෙක් නම් බඳපු නැති ඔයාට ගොඩාක් කලාවට කරන්නේ අල්ට්‍රාසවුන්ඩ් එකක් බ්ලඩ් ටෙස්ට් එකකින් තමයි ඔයාට ඔයාගේ මේ PCOS තියෙනවද කියන එක කන්ෆර්ම් කරන්නේ. ඉතින් මෙන්න මේක තමයි ඊළඟ ප්‍රශ්නේ PCOS සහ PCOD. ඉතින් PCOS කියන එක හැදෙන්නේ PCOD එකට පස්සේ. PCOD කියලා කියන එක අපිට කන්ට්‍රෝල් කරගෙන නැති කරගන්න හරිම ලේසියි. PCOD තියෙන කෙනෙක් නම් හරිම ලේසියෙන් මේක නැති කරගන්න පුළුවන් ඔයාගේ ප්‍රශ්නේ PCOS වලට යන්න කලින්. අනිත් දේ තමයි ඔයාට PCOD තියෙනවා නම් ඔයාට කිසිම ප්‍රශ්නයක් නැහැ බබෙක් හදන එක. ඒක PCOS වගේ ගොඩාක් complicated ප්‍රශ්නයක් නෙමෙයි. PCOD කියන එක හරිම ලේසි නැති කරගන්න පුළුවන් මං කිව්වා වගේ. ඉතින් ඔයා බබෙක් බලාපොරොත්තු වෙන ඉන්නවා නම් මේක ප්‍රශ්නයක් නෙමෙයි. ඔයාට තියෙන එකම දේ තමයි ඔයාගේ ඩයට් එක වගේම තමයි ඇඟේ බර එක කියන්නේ ඔයාගේ උසේ හැඩයට බර ඒ සමානව තියාගන්න හොඳ ඩයට් එකක් ගන්න. ඔයාට මේකෙන් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. තයිරොයිඩ් කියන එක ගැන මම ගොඩක් අතුලට ඔයාලට ඩීටේල්ස් කතා කරන්න යන්නේ නැහැ. මොකද තයිරොයිඩ් කියන එක ඔයාලා ඔක්කොම දන්නවා ඇති. මේක අපේ ගොඩක් කලාවට ෆැමිලි එකෙන් එන දෙයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ මෙඩිකල් කන්ඩිෂන් එකක් වෙන්න පුළුවන්. අංග ඇතුලේ තියෙන අපි දන්නේ නැති. ඉතින් මේ වගේ දෙයක් නම් ඔයාලට මම හිතන්නේ ගොඩක් කලාවට ගැහැණු ළමයිට හැදෙනවා අවුරුදු 20 වගේ ඉඳලා ඉහළට තමයි මේක හැදෙන්නේ. අර තයිරොයිඩ් තියෙනවා අනිවාර්යෙන් බලන්න වගේ අයඩින් ලෙවල් එක. ඒ වගේම තමයි වගේ ඩයට් එකෙන් ඔයාට මේ දෙකම කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. ඉතින් ගොඩාක් PCOS සහ PCOD තියෙන අයට තයිරොයිඩ් ඉෂුව එක තියෙනවා. ඊළඟ ප්‍රශ්නේ
මේ ඩ්‍රින්ක් එක ඔයා හැමදාම ගන්න ඕනේ empty stomach උදේට උණු වතුරට දාලා බොන්න. ඉතින් මේක ඔයා නවත්තන්න දැන් ඔයා හිතන්න ඔයාගේ පීරියඩ් එක හැදුනා නම් ඔයා බොන්න එපා අද ඉඳලා ඔයාගේ පීරියඩ් එකේ අන්තිම දවස වෙනකන්. ඒ පීරියඩ් එක එහෙම නැත්නම් සයිකල් එක ඇතුළත තුර ඒ පීරියඩ් එක නැත්නම් ඔයාගේ ඒ සයිකල් එක කාලය තුල ඔයා මේ ඩ්‍රින්ක් එක ගන්න යන්න ඕමනාවක් නැහැ. මේ සයිකල් එක ඉවරනාට පස්සේ නැවතත් කන්ටිනියු කරන්න ඔයාගේ ඊළඟ සයිකල් එක එනකන්. ඩ්‍රින්ක් එකකින් කිසිම අතුරු ආබාධයක් නැහැ. මේ හැම මුද්‍රාවයක්ම අපි ඉදිරියදා කැමට එකතු කරන දේවල්. ඉතින් ඔයාට කිසිම ප්‍රශ්නයක් හෝ බය වෙන්න දෙයක් නැහැ. මේක හැමදාම බිව්වට මොකද වෙන්නේ කියලා ඔයාගේ හඳුම දෙන්න තමයි මේක කන්ටිනියු කරන එක මේවා ගොඩක් කලාට අත් බැහෙත් අපිට ආවේනික අපේ රටේ හැදෙන දේවල්. අනිත් එක birth control tablets ගැන මට නම් තියෙන්නේ වෙනස් විදිහේ අයිඩියා එකක්. එහෙම නැත්නම් මම හිතන්නේ ගොඩක් වෙනස් විදිහකට කාන්තාවක් විදිහට එහෙම නැත්නම් අලුත බඳපු ගැහැල්ල මේක විදිහට එහෙම නැත්නම් ගොඩක් කලාවට දැන් නම් පොඩි ගැහැල්ලමයින්ට පවා birth control pills දෙනවා PCOS තියෙනවා නම්. ඉතින් මේ දේ අපි කියන්නේ දැන් අපි PCOS කියලා අපි මේ ටැබ්ලට් එක ගත්තට කාලයක් යනකොට අපිට birth control tablets වලින් එහෙම නැත්නම් birth control pill වලින් වෙනත් ආකාරයේ අතුරු ආබාධ එනවා. ඉතින් ඒක නිසා මම කැමති නැහැ birth control tablets කිසිම කෙනෙකුට දෙනවට emergency situation එකක් කරගෙන මම හිතන්නේ අපිට වෙනුවට ගන්න පුළුවන් ඕනේ තරම් අපිට ආවේනික බෙහෙත් වර්ග තියෙනවා. අපි කාන්තාවන් විදිහට අපේ ඇඟේ තියෙන reproductive system එකට අපි කරන්නේ birth control වලින් ලොකු ආබාධයක් එහෙම නැත්නම් ලොකු damage එකක්. ඉතින් මම නම් කියන්නේ අපිට මේ වගේ birth control pills වෙනුවට අපිට පුළුවන් ලංකාවෙන් හොයාගන්න අපිට ආවේනික herbs වලින් treatment එකක් ගන්න. ඉතින් ඒක එක එක්කෙනාට ආවේනික ඔයා හිතන විදිහ. ඉතින් මම කියන්නේ මම හිතන විදිහ. මේකට උත්තරේ තමයි PCOS කියලා කියන්නේ. sorry ඔයාලට ඇහෙනවද ප්ලේන් යන සද්දේ? මං ඉන්නේ එයාපෝට් එක ළඟ. මගේ ඔෆිස් එක තියෙන්නේ. ඉතින් ඒක නිසා මේක ප්‍රයිවට් එයාපෝට් එකක්. කොච්චරවත් ප්ලේන් යනවා. එකයි සද්දේ. anyways ඉතින් PCOS කියලා කියන්නේ අපේ eggs release වෙන්නේ නැති එක හරි විදිහට. එහෙම නැත්නම් අපි අපිට evaluate වෙන්න අපේ ඇඟේ තියෙන reproductive system එක support කරන්නේ නැහැ මේ PCOS නිසා. ඒ වගේ කෙනෙකුට ගොඩක් වෙලාවට pregnant වෙන්න අමාරුයි. එහෙම වුණත් ගොඩක් chance එකක් තියෙනවා miscarriage එකක් වෙන්න. හැබැයි කාලයක් එක්ක ඔයා හරි treatment එකක් කරොත් ඔයාට ඒක issue එකක් වෙන්නේ නැහැ. ඔයාට අනිවාර්යෙන් බබෙක් බලාපොරොත්තු වෙන්න පුළුවන් ඔයා හරි ට්‍රීට්මන්ට් එකක් එක්ක හිටියොත්. මම මේ කියපු ඩ්‍රින්ක් එකෙන් ඔයාගේ menstrual cycle එක යථා තත්ත්වයට ගෙන ඒමක් කරන්නේ. කිසිම අතුරු ආබාධයක් නැහැ. මොකද PCOS කියලා කියන්නේ අපේ ප්‍රශ්න ගොඩක් එකතු වෙලා හැදෙන දෙයක්. දැන් අපි හිතුවට PCOS කියන්නේ මේ ovaries වල තියෙන චූටි eggs වැනි දෙයක්. එහෙම නැත්නම් පොඩි බිත්තර එහෙම නැත්නම් චූටි වලට පේන තියෙන වලාකුළු වගේ දෙයක් නේ කියලා. PCOS කෙනෙක් වගේ හෝමෝන්, කොලෙස්ටරෝල් ලෙවල් එක, ඩයබටික්ස් මේ ඔක්කොම එකතු වෙලා හැදිච්ච දෙයක් තමයි PCOS කියන්නේ. මේ හැමදේම අපේ මුළු ඇඟටම බලපානවා. අපි හිතුවට ඒක නිකන් ovaries වල තියෙන දෙයක් කියලා. ඔයාගේ මේ area එකේ රෝම වෙන්න පුළුවන්, ඝනකම පිරිමි කෙනෙක් වගේ කටහඬ වෙනස් වෙන්න පුළුවන්. ඔයාගේ පිටේ එතකොට ඔයාගේ පප ප්‍රදේශයේ රෝම වෙන්න පුළුවන් ආදිකව තනිකරම පිරිමි කෙනෙක් විදිහට. ඉතින් මේ හැමදේම බලපානවා PCOS වලට ඔයා ට්‍රීට් කරන්න යනකොට. ඉතින් අන්න ඒකයි මම ඔයාලට කියන්නේ birth controls වලින් ඔයාට හරියටම මේ PCOS කෙනෙක් කන්ට්‍රෝල් කරලා දීමක් නැහැ. මෙහි තියෙන ටැබ්ලට් එකක් ඉන්සිටෝල් කියලා. ඒකෙන් කරන්නේ තනිකරම ඔයාගේ මේ PCOS හැදෙන්න මුල ප්‍රශ්නේ එතනින්ම නවත්තන එක. කියන්නේ අපි හිතන අපිට A ඕනේ B හදන්න. එතකොට අපි මේ ටැබ්ලට් එකෙන් කරන්නේ A නවත්තන. එහෙම නැත්නම් A නැති කරන එක. ටැබ්ලට් එක ගොඩක් හොඳයි. 100ට මම හිතන්නේ 80ක වගේ ප්‍රෙග්නන්සි රේට් එක ඉහළ යනවා මේ ටැබ්ලට් එක ගත්තාම. මම දන්නේ නැහැ ලංකාවේ අවైలබල්ද කියලා ඒක. ඉතින් ඔයාට පොඩි සර්ච් එකක් දාලා බලන්න පුළුවන්. ඒක තියෙනවද? එහෙම තියෙනවා නම් ඔයාලා ડોක්ටර් කෙනෙක් කරහා බලන්න රෙකමෙන්ඩ් කරන්න ගන්න පුළුවන්ද කියලා ඒක.
ඉතිං මං හිතනවා ඔයාලට මේ වීඩියෝ ගොඩක් වැදගත් නැති කියලා ඔයාලගේ ප්‍රශ්න වලට මං උත්තර දුන්නා කියලා හිතනවා. ඉතින් ඔයාලට වෙන මොන හරි ප්‍රශ්න තියෙනවා නම් මට ටෙක්ස්ට් එකක් දාන්න මං අනිවාර්යෙන් රිප්ලයි කරනවා. දැන් ඉඳලා මගේ ට්‍රැවලින් ඉවරයි. තව මාස ගාණක් යනකම්. ඉතින් ඒක නිසා ඔයාලට ප්‍රශ්න තියෙනවා දාන්න මං අනිවාර්යෙන් රිප්ලයි කරනවා. ඉතින් මාත් එක්ක රැඳී සිටුවාට ගොඩක් ස්තුතියි. එහෙනම් ඉතින් අලුත් ඉරින් හැම්බෙනතුරු මං ගිහලා එන්නම්. ඔයාලා ඔක්කොටම සුබ දවසක්. Bye bye.